මගේ නම මధుෂාන්. මං ඉගෙන ගත්තේ වින්ස්ටෝන් කැම්පස් එකේ MLC batch 10 එකේ. දැන් මං රන් කරන්නේ මගේ ෆෝර්ත් කොන්ට්‍රැක්ට් එක. ඒ කොන්ට්‍රැක්ට් එකෙන් මේ මං පළවෙනි මං ජොයින්ට් වුණේ ක්ලීනර් විදියට. ක්ලීනර් විදියට ඊට පස්සේ මං නැවට ගිහිල්ලා ක්‍රොස් ට්‍රේනින් කරලා මේ මගේ පොසිෂන් එකත් මේ කැබින් ස්ටුවර්ඩ් විදියට හදාගත්තා. පළවෙනියෙන් මං හිටියේ අයිඩා බෙලා එකේ හිටියේ. ඒක මං ක්ලීනර් විදියට ගියා. ඊළඟ මං වැඩ කරා අයිඩා බ්ලූ එකට ආවා කැබින් ස්ටුවර්ඩ් විදියට. දැන් තර්ඩ් එක ආවා අයිඩා නෝයා එකේ හිටියා. දැන් ෆෝර්ත් එක යනවා අයිඩා බ්ලූ එකට. සැලරි එකක් තියෙන ඒ විදිහම වැඩක් තියෙනවා. රටවල් ගානක යන්නත් පුළුවන්, ඇවිදින්න පුළුවන්, අපිට වෙලාව තියෙනවා, කෑම බීම හම්බ වෙනවා, හොටෙල් ඔක්කොම ටික. අපි ඒක බලාගෙන ඉන්න තියෙන්නේ. ඒ බලාගෙන වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. අපිට නැවේ තියෙන පාටිස් තියෙනවා, හැමදේම තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ දෙනවා පාටි, ඒ කියන්නේ පේ කරන්න ඕනේ නෑ, නිකම්ම ෆ්‍රී හම්බෙන්නේ ඔක්කොම. ඒ විදිහම අපිත් ඩ්‍රින්ක්ස් ඔක්කොම ටික තියෙනවා. අපි ඒවත් ගානට පාවිච්චි කරනවා. ඇල්කොහොල් විටම ඇල්කොහොල් පොලිසි තියෙනවා. ඒවත් පාවිච්චි කරලා හරියට ඒ කියන්නේ ඒ අර මැනේජ්මන්ට් එක අනුව ඒක අපි ඉන්න ඕනේ ඒවට. දැන් අලුතින් එන ළමයින්ට කියන්න තියෙන එකම දේ තමයි, ගියාට වැඩ කරන්න ඕනේ. නිකන් ඉඳලා එහෙම බෑ. දැන් නැවට යන්න ඉන්න මොටිවේෂන් තියෙන කට්ටියට මේ වින්ස්ටෝන් කැම්පස් එක එතනට ඇවිල්ලා ජොයින් කරන්න පුළුවන්. හම්බෙච්ච චාන්ස් එක තමයි මේක. හරියට මේවා කරගත්තා. ස්තුතියි.